ධම්මානුපස්සනා. එන්න ධර්මය දකින්න අවබෝධ කරගන්න. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. හැම දිනාටම තෙරුවන් සරණයි. සදැහැති වාසනාවන්ත පින්වත්නි. සිරිත් පරිදි බෞද්ධ ආරූප වාහිනිය ඔබ වෙත තිලින කරනු ලබන ධම්මානුපස්සනා ධර්ම සාකච්ඡාව තුළින් අපි මේ සතියේ මෙලෙසින් මුණ ගැහෙන්නේ. පසුගිය සතියේ ඔබව මුණ ගැහෙන්නට අපට අවකාශ ලැබුණේ නැහැ. කෙසේ වෙතත් මේ සතිය තුළ අපි මෙලෙසින් ධම්මානුපස්සනා ධර්ම සාකච්ඡාව ඔබ වෙත සමීප කරන්නට සූදානමින් සිටිනවා. සිරිත් පරිදි ඔබ කෙරෙහි අප කෙරෙහි කරුණාවෙන් මෛත්‍රියෙන් යුක්තව තමන් වහන්සේ සතු වටිනා ධර්මඥානය බෙදා හදා දෙන්නට මෙම ධම් සභා මණ්ඩපයට වැඩම කර සිටිනවා. තලවතුගොඩ ශ්‍රී ඥානාරාම භාවනා මධ්‍යස්ථානාධිපති, ඩුබායිහි ශ්‍රී ලංකාරාම බෞද්ධ මධ්‍යස්ථානාධිපති, මොරගහහේන ආරණ්‍ය සේනාසනාධිපති, ත්‍රිපිටකාචාර්ය, අභිධර්ම විශාරද, කර්මස්ථානාචාර්ය, අපේ කල්යාණ මිත්‍ර අතිපූජනීය මිරහවත්තේ පඤ්ඤාශ්‍රී මාහිම්පාණන් වහන්සේ. අපි හාමුදුරුවෝ ඊටාම ගෞරවයෙන් පාද නමස්කාර පූර්වකව පිළිගන්නවා අපි හාමුදුරනේ. අද ධම්මානුපස්සනා ධර්ම සාකච්ඡාව තුළින් අපි ඔබට සමීප කරවන්නට බලාපොරොත්තු වන්නේ ඊටාම වටිනා ධර්ම කාරණාවක් පිළිබඳව. විශේෂයෙන්ම දන්නවා පින්නතුන් දීඝනිකායේ දසුත්තර සූත්‍රය සාරිපුත්ත මහරහතන් වහන්සේ විසින් දේශනා කරන ලද බුදු පියාණන් වහන්සේ විසින් අනුමත කරන ලද වටිනා ධර්ම කාරණා සහිත සූත්‍ර දේශනාවක්. මේ සූත්‍ර දේශනාවේ තුන්වෙනි භාගයේ ධර්මකාරණා තුනේ ඒව විස්තර කරලා තියෙන කොටස තමයි අපි මේ දවස්වල සාකච්ඡාවට බඳුන් කරමින් යන්නේ. ඉතින් අද අපිට සාකච්ඡා කරන්නට නියමිතව තිබෙන්නේ පරිඤ්ඤය ධර්ම හැටියට හඳුන්වන පිරිසිඳ දැනගත යුතු ධර්ම ලෙසින් දක්වා තිබෙන ත්‍රිවිධ වේදනාවන් පිළිබඳව. ඉතින් මේ පිළිබඳව බොහොම වටිනා හරබර සාකච්ඡාවක් අපට කරන්න පුළුවන් වෙයි කියලා අපි විශ්වාස කරනවා. ඉතින් මේ ධම්මානුපස්සනා ධර්ම සාකච්ඡාව සඳහා සදැහැති දායකත්වයේ ලැබමින් ඔබට ඒ මහඟු අවස්ථාව උදා කර දෙනු ලබන්නේ නාවල සේනානායක මාවතේ පදිංචි පින්වත් තිලකා අක්මීමන දයාබර මෑණියන්ගේ ජූලි මාස 4 වෙනිදාට යෙදෙන 80 වෙනි ජන්මදිනය නිමිත්තෙන් එතුමියට තුනුරුවන්ගේ ආශිර්වාදය සිත ශාන්තිය ප්‍රාර්ථනා කරගෙන එතුමියගේ දාබර දියණිය නීලියා පුතණුවන් චමින්ද සහ ක්‍රිෂාන්ත පුතා එවැගේම මිනිපිරිය අපේක්ෂා සහ මොනුබුරු විනෝද් කියන ඒ පිරිස ඒකරාශී වෙලා ඉතින් අපේ පින්වත් තිලකාක්මීමන මෑණියන් අපේ නාරද බෞද්ධ ධර්මායතනයේහි බොහොම සදැහැති දායකාවක් අපේ ධර්ම පන්තිවලට නිරන්තරයෙන් සම්බන්ධ වෙමින් ධර්මඥානය බොහෝම හොඳින් දියුණු කරගෙන මං හිතන්නේ ආරම්භයේ පටන් අපේ ධර්ම පන්තියේ බ්‍රහස්පතින්දා අප විසින් පවත්වන ඒ පර්යාප්ති ධර්ම අධ්‍යයන සංසදයේ ධර්ම පන්තිවලට සූත්‍ර සාකච්ඡාවලට සම්බන්ධ වෙමින් මට එතුමිය විටින් විට ගෙනල්ලා පෙන්නනවා ඒ සටහන් ඒ වගේම අපි ලබා දීපු පත්‍රිකාවන් ෆයිල්ස් ගොඩාක් එකතු කරගෙන බොහෝම පිළිවෙලට ඒවා අමුණාගෙන ගොනු කරගෙන පොත්වල ලියාගෙන බොහොම ධර්මයේ පරිශීලනය කරන සදැහැති මාතාවක්. ඉතින් එතුමියට ආශිර්වාද කරන්නටයි දායකත්වයේ දරන්නේ. ඉතින් අපි මේ වෙලාවේ බොහෝම කරුණාවෙන් මෛත්‍රියෙන් යුතුව අපේ තිලකාක්මීමන මෑණියන්ට ආශිර්වාද කරන මේ උතුම් ධර්ම දානමය කුසල බලයෙන් නිදුක් නිරෝගී සුව චිර ජීවනයේ සැලසේවා. එතුමිය ආයුෂයෙන් වැඩේවා, වර්ණයෙන් වැඩේවා, සැපයෙන් වැඩේවා, බලයෙන් වැඩේවා, ප්‍රඥාවෙන් වැඩේවා.
අසනීප අපල උපද්‍රව නවග්‍රහ දෝෂ සතුරු කරදර මාරක බාධක සියල්ල හිරුදුටු අඳුරුසේ දුරු වේවා. තබන පියවරක් පාසා ගන්න හෙළන හුස්ම රැල්ලක් පාසා ගෙවෙන විනාඩියක් තප්පරයක් පාසා රත්නත්‍රී සූවිසි මහගුණානුභාව බලය ආනුභාවය ආශිර්වාදය 80 වෙනි ජන්මදිනයේ සමරන පින්වත් තිලකාක් මෙවන මෑණියන්ගේ සිවි සම්මස් නහර ඇට මිදුළු දක්වා විනිවිද යමින් සර්ව ආරක්ෂාව සැලසේවා. ගතට වැළඳී තියෙන වැළඳෙන්ට තියෙන සියලු රෝග පීඩා පැයෙන් පැය විනාඩියෙන් විනාඩිය තප්පරයෙන් තප්පරය චිත්තක්ෂණයෙන් චිත්තක්ෂණයට සුවපත් වේවා. එතුමීට සුබ උපන්දිනක්ම වේවා කියලා අපි ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා බොහොම කරුණාවෙන් මෛත්‍රියෙන්. ඒත් එක්කම එතුමිය බලාපොරොත්තුනේ පවුලේ පින්නතුන් බලාපොරොත්තුන මේ වැඩසටහන ඉතා සාර්ථකව මෙහෙවන ස්වාමින් වහන්සේලා දෙනමට තවත් ඉදිරියට මේ අගනා ධර්ම සාකච්ඡාව පවත්වගෙන යන්නට අවශ්‍ය ශක්තිය ධෛර්යය නොඅඩුව සැලසේවා. ඉක්මන් භවයකදී නිර්වාණ අවබෝධය පිණිස මේ කුසලයේ හේතු වේවා. පවුලේ සියලු දෙනාට නිදුක් නිරෝගී සුව චිරජීවනයේම සැලසේවා. හැමට ඉක්මන් භවයකදීම නිර්වාණ අවබෝධය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ පැතුම එලෙසින්ම ඉෂ්ට වේවා කියලා අපිත් යලිත් ප්‍රාර්ථනා කරනවා. සෙත් ප්‍රාර්ථනා කර සිටිනවා. අපේ හාමුදුරනේ අපි අද සාකච්ඡා කරන්නේ පරිඤ්ඤය ධර්ම. හෙවත් පිරිසිඳ දැනගත යුතු දහම් හැටියට හඳුන්වන විශේෂ ධර්ම කාරණා තුනක් පිළිබඳව. ඉතින් අපේ හාමුදුරුවෝ මේ කාරණාවලින් පැහැදිලි කරන්නේ වේදනාවල් ගැනනේ. මේ කාල පරාසයත් බොහෝ දෙනාට මේ වේදනාව ගැන දැනෙන හැඟෙන කාලයක් බවට පත් වෙලා තියෙනවා. වේදනාව කියලා කිව්වහම බොහෝ වෙලාවට අපි දුක්ඛ ස්වභාවය තමයි වැඩියෙන් එදිනෙදා භාවිතයේදී ඉස්මතු කරගන්න. ඉතින් බොහෝ දෙනා දුකෙන් පෙළෙන කාලයක අපි මේ ජීවත් වෙන්නේ. ඇත්තටම කියනවා නම් අපේ පඤ්ඤාසිරි හාමුදුරුවන්ට එහෙම දුක් විඳින්න ඕනත් නැහැ. ඩුබායි වල බොහොම අනර්ඝ පන්සලක් බෞද්ධ මධ්‍යස්ථානයක් තියෙද්දී උන්වහන්සේ ඒ සියල්ල පසෙකලා තෙල් තියෙන රටක තෙල් පෝලිං වල ඉන්න වුණාවක් නැහැ. බොහොම සුඛෝපභෝගීව සුව ප්‍රතිපදාවෙන් වැඩ වාසය කරන්නට පුළුවන්කම තියෙද්දී සියල්ල පසෙකලා ඔබ වෙනුවෙන් අපි වෙනුවෙන් ලංකාවට වෙලා වැඩම කරමින් ඔබේ අපේ දහම් පිපාසය සංසිඳුවමින් මේ ප්‍රශ්නවලටත් මුහුණ දීලා ඒ වයින් ලක්වැසි ඔබට අපට සැනසෙල්ල ජීවත් වෙන්න. එහෙම නැත්නම් ඒ වයින් අපේ හිත ගැටීම් වලින් තොරව හිත නිදහස් කරගෙන ජීවත් වෙන්න කොහොමද කියලා මඟ පෙන්වා දෙන්න වෑයම් කරමින් කටයුතු කරන පින්වත් ස්වාමින් වහන්සේ නමක්. ඉතින් අපි හාමුදුරනේ පැහැදිලි කරලා දෙන්න මේ වේදනාවල් මොනවද? ත්‍රිවිධ වේදනාවල් කියන්නේ වේදනාව කියන්නේ කුමක්ද? ඒක ත්‍රිවිධාකාරයෙන් බෙදලා යන්නේ. ඇයි කියන කාරණේ අපි ඉස්සෙල්ලාම මේ සාකච්ඡාවට ප්‍රවේශයක් අරගමින් වේදනාවේ පැතිකඩ විග්‍රහ කරලා දෙන්න. තෙරුවන් සරණයි. අපගේ කල්යාණ මිත්‍ර ගෞරවනීය තලල්ලේ චන්දකිත්ති ස්වාමීන් වහන්සේ. ඉතින් අද විශේෂයෙන් දැනගත යුතු නැත්නම් පිළිසිඳ අවබෝධ කර යුතු වේදනාව පිළිබඳව තමයි අපේ පින්වත් ස්වාමීන් වහන්සේ සිහිපත් කළ පරිදිම අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ස්වාමීන් වහන්සේ දැන් මේ වේදනාව කියන එක දැන් අපේ ස්වාමීන් වහන්සේක මතු කළා. සාමාන්‍ය අපේ හිත තුළට වැදිලා තියෙන්නේ වේදනාව කියලා කියන්නේ මේ දුක් විඳීම. එහෙම. දුක් විඳීම තමයි දැන් අර අපි උපාසක කියලා කිව්වොත් දැන් තරුණ ළමෙකුට අපි උපාසක කියලා කිව්වොත් ඒ අය හිතනවා ඇයි මට උපාසක කිව්වේ මං තාම පොඩක් හිතන්නේ මේ වයසකට ගියාම කියන වචනයක්. කියන වචනයක් කියන එක කාවැදිලා තියෙනවා. ඒ වගේ ස්වාමීන් වහන්සේ වේදනාව කියන එකත් එහෙම තමයි අපේ බොහෝ දිනාට ව්‍යවහාරයේ තියෙන්නේ. මේ වේදනාව කියලා කියන්නේ දුක් විඳීමටම පාවිච්චි කරන වචනයක් හැටියට තමයි බොහෝ දෙනා දකින්නේ. හැබැයි ස්වාමීන් වහන්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ වේදේතිතිකෝ භික්ඛවේ තස්මා වේදනාති උච්චති. ඒතර වේදනාව
කියලා කියන්නේ විඳිනවා කියන අර්ථයෙන්. එහෙමයි. වේදනා කියන්නේ පාලි වචනයක් නේද අපේ? පාලි වචනයක්. ඒකේ සිංහල වචනේ විඳීම. විඳීම. එහෙමයි. එතකොට ස්වාමීන් වහන්සේ දැන් අපි තවත් විදිහකින් කිව්වොත් යමක අරමුණ දැන් අපි හිතමු අරමුණු රසය විඳ ගැනීම තමයි වේදනාව කියලා කියන්නේ. එහෙමයි. දැන් අහින් රූපයක් දැකලා ඒ රූපෙහි තියෙන සැපයක් හරි මොනවා හරි රසයක් අපි විඳිනවනේ. එහෙමයි. ඒ විඳීම තමයි මෙතන වේදනාව කියලා කියන්නේ. එහෙමයි. එතකොට ස්වාමීන් වහන්සේ වේදනාව දැන් ස්වාමීන් වහන්සේ මතක් කරපු විදිහටම මෙතන විශේෂයෙන්ම මේ දසුත්තර සූත්‍ර දේශනාවේදී වේදනා තුනක් පිළිබඳව තමයි කතා කරන්නේ. එහෙමයි. එතකොට මේ වේදනා තුනක් කියන්නේ දැන් විඳීම වේදනාව කියලා කියන්නේ විඳීම මොනවද අපි විඳින්නේ? සැප විඳිනවා, දුක් විඳිනවා, මධ්‍යස්ථ වේදනා නැත්නම් අදුක්කම සුඛ වේදනාව විඳිනවා. එතකොට ස්වාමීන් වහන්සේ දැන් මේ වේදනාව කියන එක අපි විශේෂයෙන්ම තේරුම් ගන්න ඕන. අපි ජීවත් වෙන කාලය තුල අපි හිතමු අවුරුදු 100ක් ජීවත් වෙනවා නම් ඒ ජීවත් වෙලා ඉන්න කාලය තුල වේදනාවෙන් තොරව මොනම අවස්ථාවකවත් සිතක් පහළ වෙන්නේ නැහැ. එහෙම. එතකොට මේක කියන්නේ වේදනාවෙන් තොරව ජීවත් වෙන්න බෑ. වේදනාවෙන් තොරව ජීවත් වෙන්න බෑ ඇත්තටම. එතකොට දැන් ඒක අපිට අභිධර්මයෙන් ගත්තාම ඒක තේරෙනවා අර සබ්බචිත්ත සාධාරණ චෛතසික වල දෙවන චෛතසිකයනේ. පස්ස වේදනා. එතකොට වේදනාව සෑම පහළ වෙන සෑම සිතකම තියෙනවා. කුසල භේදයකින් තොරව. බුදුරජාණන් වහන්සේගේ සිතෙත් එහෙම අපේ හිතෙත් එහෙමයි. ත්‍රිසංග සතකෙකුගේ සිතකුණත් ඒ වේදනාව ඒකාන්තයෙන් සෑම මොහොතකම පහළ වෙනවා. ඒක නිසා තමයි පංච උපාදානස්කන්ධයේදීත් මේක විශේෂ උපාදානස්කන්ධයක් හැටියට පෙන්නලා දෙවෙනි උපාදානස්කන්ධය හැටියට පෙන්නලා තියෙන්නේ. මේක විශේෂ දෙයක්. ඊළඟට මේකෙන් ගැලවෙන්නත් මේක විශේෂිතම දෙයක් නිසා තමයි සතර සතිපට්ඨානයේදී දෙවෙනි අනුපස්සනාව හැටියට මේ වේදනානුපස්සනාව පෙන්නලා තියෙන්නේ. මොකද මේ වේදනාව හරියට අපි තේරුම් ගත්තේ නැත්නම් කෙලස් ගලන තැනක් තමයි ස්වාමීන් වහන්සේ මේ පුදුම විදිහට අපිට දැනෙන්නේ නැතුවම පුදුම විදිහට කෙලස් පැත්තට යන ස්වභාවයක් තියෙනවා මේ වේදනාව විඳීම තුළ. ඒ නිසා අපි මේ වේදනාව කියන්නේ වේදනාව හරියට පරිහරණය කළේ නැති වුණොත් තමයි කෙලස් පැත්තට යන්නේ නේද? පැහැදිලිවම ස්වාමීන් වහන්සේ. නැතු වේදනාව ඒ නිසා තමයි මේක පිරිසිඳ දැනගන්න කියලා කියන්නේ. අන්න හරි. මේක අවබෝධ කරගන්න. දැන් මෙතන වේදනාවක් කියන එක ස්වාමීන් වහන්සේ කවදාවත් නැති කරන්න බෑනේ. එහෙමයි. වේදනාව නැති කරන්න බැරි නිසා තමයි දැන් දුක බුදුරජාණන් වහන්සේ දැන් චතුරාර්ය සත්‍යයේදී කෘත්‍ය 4ක් දේශනා කරනවා. ඉතින් ඒකෙදී උන්වහන්සේ දුක අවබෝධ කරන්න කියලා කිව්වේ. නැති කරන්න කිව්වේ නෑනේ. එහෙමයි. එතකොට දුකට අයිති දෙයක් තමයි සංස වේදනාව කියන්නේ. එහෙමයි. එතකොට වේදනාවත් ඒකාන්තයෙන් පිරිසිඳ අවබෝධ කරගන්න ඕන. එහෙමයි. එහෙම නැතුව වේදනාව කවදාවත් දැන් අපි භාවනා කරන අය එහෙම දැන් කියන්නේ දැන් ඔන්න නොදෙනී ගියා කියලා ලොකු දෙයක් අපිටත් ඇවිල්ලා කියනවා. ස්වාමීන් වහන්සේ දැන් මම භාවනා කරනවා මම ලොකු තැනක ඉන්නේ. දැන් මට කිසි දෙයක් දැනෙන්නේ නැහැ. එහෙම. එතකොට දැනෙන්නේ නැහැ කියලා ඉතින් එතකොටම ඒක ධර්ම විරෝධී. මොකද දැනෙන්නේ නැත්තේ නැහැ. එහෙම. දැනෙනවා. තියා හිතනවා. දැනෙන්නේ නැහැ කියන්නේ වේදනාවක් නැහැ කියන එක. වේදනාවක් නැහැ කියන එක. ඒතර වේදනාවක් නැතුව පවතින්න පුළුවන් කමක් නැහැ. පවතින්න පුළුවන් කමක් නැහැ. එහෙනම් මැරෙන්න වේදනාව රහතන් වහන්සේට පවා තියෙනවා. එහෙමයි. ඉතින් රහතන් වහන්සේට තියෙන එතන චන්දරාගය තමයි ඒ වේදනාවෙන් ඇති වෙන තණ්හා උපාදානයට යන්නේ නැති. තණ්හා උපාදානයට යන්නේ නැහැ. නැත්තම් දැන් බුදුරජාණන් වහන්සේට පවා ඉතින් රස දැනෙනවනේ. එහෙමයි. උන්වහන්සේට දැන් අපි රස ගත්තේ රසනහර 700ක් නේ ධර්මයේ සඳහන් වෙන්නේ. එතකොට උන්වහන්සේට කොහොම රස දැනෙනවද? එහෙමයි. ඒතර උන්වහන්සේටවත් කවදාවත් මේ එහෙම රස දැනුණට උපාදානයක් නැහැ. ඒ වගේම තණ්හාවක් නැහැ. එහෙමයි. එතකොට දැන් අපි හාමුදුරුවෝ පැහැදිලි කළා ඔබට වේදනා කියලා කියන්නේ අරමුණු විඳින්න ස්වභාවය කියන එක. එතකොට වේදනාව චෛතසිකයක් බව උන්වහන්සේ පැහැදිලි කළා. එතකොට මේ වේදනාව සතිපට්ඨානය තුලත් බොහොම පැහැදිලි කරලා තියෙන බව අවබෝධ කර ගැනීමට තියෙන ධර්මතාවයක් හැටියට උන්වහන්සේ පැහැදිලි කළා. එතකොට පිරිසිඳ දැනගත යුතු ධර්මතා හැටියට තමයි දසුත්තර සූත්‍රයේ වේදනාව සම්බන්ධයෙන් දක්වලා තියෙන්නේ. පිරිසිඳ දැනගත යුතු වේදනා වර්ග 3ක් තියෙන බව උන්වහන්සේ පැහැදිලි කළා. සුඛ වේදනා, දුක්ඛ වේදනා, අදුක්ඛම සුඛ. එහෙම නැත්නම් උපේක්ඛා වේදනා කියලා සඳහන් කරන්නේ මේ වේදනා.
අපි හඳුනන දැන් වේදනාව ගැන විග්‍රහ කරන තැන්වලදී බුදුරජාණන් වහන්සේ මේ වේදනාවේ ෂණික වෙනස් වීම දක්වන්න උපමා දේශනා කරලා තියෙනවා. වේදනාව මේ දිය බුබුලකට හා සමානව දක්වලා තියෙනවනේ. දැන් ඒ විදිහට අපි දැකගත යුත්තේ ඇයි? අපි හන මේ වේදනාව දිය බුබුලක් වගේ ඉක්මනට වෙනස් වෙනවා කියලා දැනගත යුත්තේ කුමක් සඳහාද අපි හඳුනන්නේ? ඇත්තටම ස්වාමීන් වහන්සේ දැන් අපි කොටින්ම මුලින්ම තේරුම් ගන්න ඕන මේ වේදනාව ස්වාමීන් වහන්සේ අනිත්‍ය දෙයක්. වහවහාම වෙනස් වෙලා යන දෙයක් නේ. එහෙම. දැන් මොකද දැන් අපි මේ වේදනාව ගත්තාම දැන් අපි කිව්වා ඉස්සෙල්ලා වේදනාවෙන් තොරව ගත වෙන මොහොතක් නැහැ. සෑම මොහොතකම වේදනාව තියෙනවා. තියෙනවා. එහෙම. එතකොට දැන් මේක බුදුරජාණන් වහන්සේ දිය බුබුලක් වශයෙන් දේශනා කළේ ස්වාමීන් වහන්සේ මේක වහා ඇති වෙලා පැවතිලා නැති වෙලා යන දෙයක්. එහෙම. දැන් අපි ගත්තොත් ඒකදී අපි විශේෂයෙන්ම දැනගන්න ඕන එක වේදනාවක් ඇති වෙලා ඒ වේදනාව නැති වුණාට පස්සේ තමයි තව වේදනාවක් හටගන්නේ. එහෙම. ඒතර මේක හරීම වේගවත්. ඉතින් මේ වේගවත් භාවය හිතා ගන්නත් බැරි තරම් මොකද අපි හිතමු දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් දැන් අපි රූප වාහනේ නරඹනවා. රූප වාහනේ නරඹනකොට ස්වාමීන් වහන්සේ දැන් අපි ටීවී බලාගෙන ඉන්නවා. ඒකේ තියෙන රූප පේනවා. ඇහෙන් රූප පේනවා. පේනවා. ඊළඟට කනෙන් අපිට ඒක කරන කතා බහ ඇහෙනවා. එහෙමයි. ඊළඟට අපි ඒ වෙලාවේ බත් පිඟානක් බෙදාගෙන කනවා නම් දිවටත් ඒක දැනෙනවා. එහෙමයි. ඊළඟට ස්වාමීන් වහන්සේ ඒ කියන්නේ අපි කනවා නේද? අපි කනවා. ටීවී එකේ ඉන්න අය කනවා. ඒක පේනවා. ඒක ඇහෙනවා. එහෙමයි. එතකොට ස්වාමීන් වහන්සේ දැන් අපි හොඳ ආසනයක සැප පහසු ආසනයක ඉඳන් පහසක් දැනෙනවා. එහෙම. එතකොට බලන්න දැන් මේක එතනින්ම තේරුම් ගන්න පුළුවන්. එතකොට බත් එකේ එළවලු ව්‍යංජන සුවඳ එහෙමත් එන්න පුළුවන්. එන්නත් ඒ ඔක්කොම සියල්ලම. එතකොට ස්වාමීන් වහන්සේ දැන් බලන්න මේ සියල්ලම අපට පේන්නේ ටීවී එකේ පේන රූපත් අපි එක මොහොතේ දකිනවා. ඒකේ ශබ්දත් අපිට එක මොහොතේ ඇහෙනවා. කවදාකවත් ස්වාමීන් වහන්සේ එක හිතක එක මොහොතේ සිත් දෙකක් පහළ වෙන්නේ නැහැ. එක අවස්ථාවක සිත් දෙකක් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. එක සිතක් පහළ වෙලා ඒ සිත නිරුද්ධ වුණාට පස්සේ තමයි තව සිතක් පහළ වෙන්නේ. එතන තව පැහැදිලි කරගන්න දැන් එක සිතක එක සිතක් එක මොහොත විතරයි පහළ වෙන්නේ. දැන් සිතේනේ සිතවිල්ල පහළ වෙන්නේ. එතකොට අපි හන්දරේ අදහස් කරන්නේ ඒකද? දැන් එක සිතක එක සිතවිල්ලයි එක මොහොතක පහළ වෙන්නේ. අන්න හරි. එහෙමයි. ඇත්තටම එතකොට දැන් ඇහෙන් රූපයක් දැකීම තුළ හටගන්න වේදනා චෛතසිකය තියෙනවා. වේදනා චෛතසිකය. එතකොට කනෙන් දැන් ටීවී එක බල ඉඳෙද්දිම කනෙන් ශබ්දයක් ඇහෙනවනේ. එතකොට ඒ ශබ්දය ඇහිම නිසා ඇති වෙන වේදනා චෛතසිකය අර ඇහෙන් රූපය දැක්ක නිසා ඇති වෙන වේදනා චෛතසිකය නැති වුණාට පස්සේ තමයි ඇති වෙන්නේ. ඒක වෙනම වේදනා චෛතසිකයක්. ඇත්තටම දැන් අර චෛතසිකය නෙවෙයි. එහෙමයි. හැබැයි ඇයි එතකොට අපිට නිකන් මේ දැන් ඒ දෙක රූපේ බලාගෙන ඉඳෙද්දිම සද්දය එනවා කියලා හිතෙන්නේ. ඒක තමයි සානද මේක හරියට හරීම වේගවත්. දැන් අපි ගිනි පෙල්ලක් අරගෙන එහෙම කරකවනකොට තියෙන ගිනි බෝලයක් වගේ. දැන් බලන්න අර පෙරහැරවල වල අර පන්දන් දෙකක් දෙපැත්තේ තියෙන. එහෙම. ඒක කරකවනකොට තමයි අපිට පේන්නේ මේ ගිනි ජාලාවක් කියලා. එහෙම. ගිනි වලලු වගේ පේන්නේ. වලලු වගේ පේන්නේ. ඉතින් ඒ වගේ ස්වාමීන් වහන්සේ හිතේ වේගය කියන්න පුළුවන් කමක් නැහැ. ඉතින් ඒක නිසා තමයි අපිට මේක ඔක්කොම සියල්ලම එක මොහොතේ දැනෙනවා වගේ දැනෙන්නේ. එහෙම. ඒකට හිතා ගන්නකො ඉතින් මේ හිතේ වේගය. එතකොට දැන් මේ සෑම මොහොතකම ස්වාමීන් වහන්සේ එක්ක දැන් අපි මේ කතා කරන දැන් ඒ සුඛ වේදනාවක් පහළ වෙනවා. ඉතින් එහෙමනම් දැන් බලන්න ස්වාමීන් දැන් මේක ස්ථිරයි නම් අපි දැන් සැපයට කැමතිනේ. දුකට අකමැති. එහෙනම් අපිට දැන් සැප අපි කැමති. දැන් මේ ඇහෙන් කනෙන් නාසයෙන් දිවෙන් ඊළඟට මේ කයෙන් මේ මනසෙන් අපි කැමති ටිකම තියාගෙන ඉන්න පුළුවන් අපිට. එහෙම තියාගෙන ඉන්න බෑ. එහෙම. ඒක වහ වෙනස් වෙනවා. එහෙම. එතකොට ඒකයි බුදුරජාණන් වහන්සේ මේක දිය බුබුලකට උපමා කළේ ඇත්තටම. අපි අහන්නේ දැන් එහෙමයි. දැන් අපිට පැහැදිලි මේ දිය බුබුලකට උපමා කරන්න ප්‍රධානම හේතුව තමයි බුදුරජාණන් වහන්සේ මේ ෂණික වෙනස් වීම, මේ වේදනාවේ තියෙන ෂණික වෙනස් වීම. හාමුදුරුවෝ බොහොම ලස්සන උපමාවක් ගත්තා. එතන ටීවී එකක් බලද්දී කොහොමද මේ ඇහැ කන නාසය දිව ශරීරය කියන මේ පංචේන්ද්‍රයන්ට ගෝචර වෙන අරමුණු ඔස්සේ වේදනාව වෙනස් වෙන්නේ කියන එක. එතකොට එතෙන්දීම අපිට ගන්න අපි මේ දැන් ආරම්භයේදී ත්‍රිවිධ වේදනාව ගැන හඳුන්වුවාට දැන් අපි හඳුරන්නේ වේදනා තව 6ක් තියෙනවනේ. පැහැදිලිව. දැන් අපි ඒකට කියනවා චක්කු සම්පස්සජා වේදනා, සෝත සම්පස්සජා වේදනා, ගාහන සම්පස්සජා වේදනා, જીවහා සම්පස්සජා වේදනා
ආදි වශයෙන් ටික කියනවනේ. ඔව්. දැන් අපි හඳුරන්නේ අපේ ප්‍රේක්ෂකයන්ට පැහැදිලි කරලා දෙන්න අර රූපවාහිනිය බලද්දී කොහොම ඒ ඇතිවෙන වේදනා හයක් ඇති වෙනවා නම් කොහොමද ඒ ඇති වෙන්නේ කියන එක අපිට විග්‍රහ කරගත්තොත් මම හිතන්නේ මේක තේරුම් ගන්න තව ලේසියි. ඔව්. ඇත්තටම ස්වාමීනාත් දැන් අපි බොහොම සරලවම කතා කළොත් දැන් මේ වේදනාව ස්වාමීනාත් හටගන්නේ ඇත්තටම ස්පර්ශයෙන්නේ. එහෙමයි. මේ තුන් ඇහැයි රූපයයි සිතයි එකතු වෙන අවස්ථාව. නැතු ඇහැ වේදනාවක් නෙවෙයි. නැත්නම් ඇහැ ස්පර්ශයක් නෙවෙයි. රූපේ ස්පර්ශයක් නෙවෙයි. සිත ස්පර්ශයක් නෙවෙයි. එකතු වෙන අවස්ථාව තමයි එකතු වීම තමයි ස්පර්ශය කියන්නේ. ඒතර පස්සපත්‍ය වේදනා. එහෙම. ඒතර මේක හටගන්නේ ඇත්තටම වේදනාව හටගන්නේ මේ ස්පර්ශයෙන්. එතකොට දැන් බලන්න සංස දැන් ඔය දැන් ස්වාමීන් වහන්සේ අහපු ප්‍රශ්නයක් ඒ ස්පර්ශයෙන් හටගන්න නිසා තමයි පස්සජා වේදනා කියලා කියන්නේ. අන්න හරි. සම්පස්සජා වේදනා කියලා කියන්නේ එහෙම. එකකින් හටගන්න නිසා. ඒකතු වුණොත් තමයි වේදනාව හටගන්නේ. එතකොට චක්කු සම්පස්සජා වේදනා කියන්නේ ඇහැයි චක්කු විඥානයයි රූපයයි නිසා හටගනු ලබන ස්පර්ශයෙන් ජනිත වෙන වේදනාවට තමයි චක්කු සම්පස්සජා වේදනා කියලා කියන්නේ. දැන් අර ටීවී එක බලනකොට ඇති වෙනවා අන්න චක්කු සම්පස්සජා වේදනාව. එහෙම. එතකොට සංහස දැන් ඔතනදී දැන් අපි හිතමු දැන් අපි රූපවාහිනිය මෙතෙන්ට ගමු. එහෙමයි. එතකොට දැන් රූපවාහිනිය බලනකොට දැන් තමන් අකමැති දැන් මේ දවස්වල අපි සවනාසේ කතා කරා වගේ ඔය දේශ බරිත වෙලා තෙල් පෝලිම් වල නොයෙක් තැන් වල ඉන්නකොට ඒ වගේ කතාව බලනකොට අපි මෙහෙත් අපිත් රත් වෙනවා. එහෙමයි. ඒතර ඒක බලද්දි සංහස දැන් බලන්න අපේ මෙහි පහළ වෙන්නේ ඇත්තටම අර සාමිස නැත්තම් අපි ඒක ඇත්තකින් තියමුද අපිට පහළ වෙන්නේ අර ලෞකික පැත්තෙන් අපිට ඇති වෙනවා සමහරවිට පුදුම විදිහේ දුක් වේදනාවක්. එහෙම දැන් අර වේදනා තුන දැන් අපි හාමුදුරුවෝ උත්සාහ කරන්නේ දැන් මම අර වේදනා හයක් ගැන කිව්වනේ චක්කු සම්පස්සජා වේදනා සෝත සම්පස්සජා වේදනා වේදනා හයක් කිව්වනේ. ඒ වේදනා හය අර ත්‍රිවිධ වේදනාවෙන් බෙදිලා යන හැටි පැහැදිලි කරන්නයි හදන්නේ. අපි දැන් රූපවාහිනියෙන් දැන් ඔන්න අකමැති යම් කිසි දෙයක් දකිනවා. ඒ දකිනකොට ඇත්තටම ස්වාමීන් වහන්සේ දකිනකොට අපිට ඇති වෙන්නේ ඇත්තටම පටිඝානුසය. දේශය තමයි ඇති වෙන්නේ. එහෙම. එතකොට දැන් බලන්න සාන්ත දැන් එතන ඒ අකමැති දෙයක් රූපවාහිනිය යනකොට ඔන්න අපේ සිතේ පහළ වෙනවා දුක් වේදනාව. එහෙම. අපි හිතමු අපි කැමති දෙයක් රූපවාහිනිය යනවා. එහෙම. කැමති දෙයක් යනකොට ඔන්න අපට පහළ වෙන සුඛ වේදනාව. එහෙම. ඊළඟට සාන්ත දෙපැත්තටම නැති සැපයක් නැති ඊළඟට ඒ දුකත් නැති ඒ මධ්‍යස්ථ වේදනාව ඒක ඇත්තම ඒ වගේ දෙයක් නැත්තම් රූපවාහිනිය ගියොත් අපිට කිසිම ඇලීමක් නැහැ ගැටීමක් නැති දෙයක් ගියොත් එතනදී පහළ වෙන්නේ අතර මධ්‍යස්ථ වේදනාව. උපේක්ඛා වේදනාව. මොකද බුදුරජාණන් වහන්සේ දේශනා කළ දෙන පැහැදිලිවම වේදනාවෙන් තොරව සිතක් පහළ වෙන්නේ නැහැ. එහෙම. ඉතින් එතකොට ස්වාමීන් වහන්සේ මේ ත්‍රිවිධ වේදනාම අපට පහළ වෙනවා. එතකොට බලන්න දැන් මෙතනදී ඔය විදිහට ස්වාමීන් වහන්සේ රූප දැකීමෙන් අපිට වේදනා පහළ වෙනවා. සැප වේදනා පහළ වෙනවා. දුක් වේදනා පහළ වෙනවා. ඊළඟට උපේක්ඛා වේදනා පහළ වෙනවා. හරි. දැන් අපි හඳුරන්නේ රූපවාහිනියෙන් දැන් ඔන්න පෙන්නන අපි කිව්වා වගේ තෙල් උද්ඝෝෂණය. ඔව්. දැන් තෙල් ප්‍රශ්නේ හැමතැනම තියෙන මේ දවස්වල. ඔව්. ෂෙඩ් එකක් ගාව තෙල් නොලැබිච්ච පිරිසක් ඒ ඉන්ධන පිරවුම් හලේ තියෙන තෙල් ටැංකි පරීක්ෂා කරන්න යනවා. ඒවට පොලිසියෙන් හරි හමුදාවෙන් හරි බාධා කරනවා. ඒ අතරේ වෙනත් අය ඇවිල්ලා බලපුලුවන් කාර්කම් තියෙන අය වාහනවලට තෙල් පුරවගෙන යනවා. ඒවට අනිත් අය උද්ඝෝෂණය කරන ඔය දැන් දර්ශනයක් පෙන්නනවා. දැන් මේ දර්ශනය තුල අපේ හාන්දරනේ අපි හිතමු ශබ්දය ඇහෙන්නේ නැහැ. දැන් රූප ටික විතරයි පේන්නේ. දැන් ඔය රූප බැලීම තුල කොහොමද කෙනෙකුගේ හිතේ දුක්ඛ වේදනා චක්කු සම්පස්සජා දුක්ඛ වේදනාවක් ඇති වෙන්නේ කොහොමද කෙනෙක් ඒ දර්ශනීය තුලම කෙනෙකුට චක්කු සම්පස්සජා සුඛ වේදනාවක් ඇති වෙන්න ඉඩක් නැද්ද? එහෙම නැත්නම් චක්කු සම්පස්සජා උපේක්ඛා වේදනාවක් ඇති වෙන්න ඉඩක් නැද්ද? අපි ඒක බැරෑරුම් ප්‍රශ්නයක් බලපුවම එහෙමයි. ස්වාමීන් වහන්සේ මෙහෙමයි. ඒක ඇති වෙන්න පුළුවන්. දැන් අපි හිතමු දැන් අපිට පැහැදිලි ඒ වගේ පොලිමක බොහොම දුකසේ ඉන්නකොට දුක් වේදනාව බලන අයටයි ඉන්න අයටයි සින්නට පැහැදිලිවම දුක් වේදනාව කියනවනේ. ඔව් බලන අයට ඇත්තම දුක් වේදනාව අපට පැහැදිලි. සුඛ වේදනාව පහළ වෙන්නත් හේතුවක් තියෙනවා. දැන් අපි හිතමු දැන් මේ ආණ්ඩු බලය ගන්න වෙන කට්ටියක් බලාගෙන ඉන්නවා. එහෙම.
එහෙම බලාගෙන ඉන්න හිටියද තව එන ගන්න ඕනේ කියන්නේ වචන මේක අවිසිලා ගියොත් හොඳයි. උද්ඝෝෂණයක් බවට පත් මේක මේ විදිහටම ගියොත් තමයි අපිට මේක ගන්න පුළුවන්. අන්න එහෙම හිතන අයට ඒක ඒ දර්ශනය සුඛ වේදනාවක් වෙනවා. එහෙමයි. ඊළඟට ඉතින් ඇත්තටම ස්වාමීන් වහන්සේ බොහොම දැන් මේ තෙල් වලින් කිසිම ප්‍රයෝජනයක් නැති කෙනෙක් අපි හිතමුකෝ දැන් භාවනානුයෝගීව හරි කෙනෙක් වනාන්තරයකට ඉන්න. ඉතින් යාට ඉතින් මේක කොහොමත් එකයි මේක එහෙම හිතෙන්නත් පුළුවන්. මේ දැන් මිනිස්සු විඳින වේදනාව දැකලා සානුකම්පිත බවක් ඇති වෙන්න පුළුවන්. නැත්නම් ඉතින් ඒක මෙහෙම ප්‍රශ්නයක් නේ කියලා නිකන් එතන උපේක්ෂක වෙනවා. උපේක්ෂා වෙනවා. Tamanට වෙනක ඕනම එකක් සම්නාත ප්‍රශ්නේ බලපාන්නේ. එහෙමයි. අපි යන්නේ දැන් එතකොට රහතන් වහන්සේ නමක් හිටිය කියලා හිතන්නකෝ. එතනදී ඇත්තටම ඒක රහතන් වහන්සේට පහළ වෙන අර නියම උපේක්ෂාව මම කියන්නේ විදර්ශනා උපේක්ෂාව. දැන් එතකොට රහතන් වහන්සේ නමක් මේ තෙල් පොලිම දැක්කොත් අනේ මම නම් මේ පොලිම වල ගිහිල්ලා ඉවරයි කියලා උන්වහන්සේට උපේක්ෂාවක් පහළ වෙනවා. දැන් අපි හිතමු දැන් අර දැන් මුගලන් මහරහතන් වහන්සේ ඔය නිතර ප්‍රේත හිම දකින්න උන්වහන්සේ සිනහ පහල කරනවා. සිනහ පහල කරන්නේ ඇත්තටම මේ සමච්චලයට නෙවෙයිනේ. එහෙමයි. උන්වහන්සේ හිතනවා අනේ මම මේ වගේ මේ සසර දුකින් මම නිදහස් වුණානේ කියලා උන්වහන්සේට අරයා ගැන සතුටකුත් නැහැ. එහෙම දුකකුත් එහෙම නැහැ. උන්වහන්සේ ඉතින් මධ්‍යස්ථ වෙනවා අනේ මෙතනින් මං ගැලවුණානේ කියලා උන්වහන්සේට මධ්‍යස්ථ හිතක් පහළ වෙනවා. සානුකම්පිත බවක් එහෙම ඇති වෙන්නේ නැද්ද අපේ හන්දර නඩු ගන්න? අනේ ඉතින් කොච්චර උනත් මට මේ දානෙ දෙන්න ඉන්න මිනිස්සුම නේද මේ පොලිමේ ඉන්නේ කියලා. ඒ වගේ රහතන් වහන්සේට සානුකම්පිත බවක් ඇති වෙන එකක් නැද්ද? නෑ රහතන් වහන්සේටත් එහෙම සානුකම්පිත බව ඇති වෙනවා. එහෙමයි. ඒ කියන්නේ දැන් උන්වහන්සේලා ධර්ම සංවේගී කියලා කියන්නේ ධර්ම සංවේගී එහෙමයි. ඒකට උන්වහන්සේලාත් හිතනවා දැන් ඇත්තටම ඉදාර බන්දුල මල්ලිකාවගේ ස්වාමියා ඒ දරුවන් සියල්ලම ඝාතනය වෙනා කියලා කියනකොට සරියුත් මහ රහතන් වහන්සේ සාමාන්‍ය පෙළේ තියෙන උන්වහන්සේට මහා ධර්ම සංවේගයක් ඇති වුණා. උන්වහන්සේ කියන්නේ ශෝකයක් ඇති කරගත්තා නෙවෙයි. එහෙමයි. මේ අම්මාගේ අදිවාසනා ශක්තිය මොනතරම් පුදුමද? මේ අම්මාගේ සියල්ලම නැති වෙලා. එහෙමයි. ඉතින් උන්වහන්සේලාට වුණත් අර ඒ වෙලාවේදී එහෙම සිතක් පහළ වෙනවා. එහෙමයි. නැතු උන්වහන්සේලාට ඉතින් එතන ඇලීමක් ගැටීමක් කරන්න දෙයක් නැහැ. එහෙමයි. එතකොට ස්වාමීන් වහන්සේ දැන් අර ස්වාමීන් වහන්සේ අහපු ප්‍රශ්නෙත් එක්ක ඕනම අරමුණක් ස්වාමීන් වහන්සේ අපි දුක්ඛ අරමුණක් පෙවුනට දුක්ඛ වේදනාවක් පෙවුනට ඒ ගන්න කෙනා ගන්න විදිහට ඒක සැප වේදනාවක් වෙන්නත් පුළුවන් දුක්ඛ වේදනාවක් වෙන්නත් පුළුවන්. අන්න ඒක තමයි මට එන්න ඕන උනේ අපේ හාමුදුරනේ. දැන් සැප දුක උපේක්ඛාව කියලා කියන්නේ පිට තියෙන එකක් නෙවෙයි ඇතුලේ තමන්ගේ මනෝභාවය මත තීරණය වෙන එකක් කියන එක නේද දැන් ඕකෙන් අපිට පැහැදිලි කරගන්න පුළුවන්. තමා තුළ පහළ වෙන සංකල්පයක්. එහෙමයි. දැන් ඒ අනුවම බැලුවොත් දැන් අර බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ තේ කාමා යානි චිත්‍රානි ලෝකේ සංකප්පරාගෝ පුරිසස්ස කාමෝ. මේ කාමය කියන්නේ මේ ලෝකයේ තියෙන විචිත්‍ර ලස්සන සුන්දර බාහිර දේ නෙවෙයි. ඒ මුල් කරගෙන පුද්ගලයාගේ හිත තුළ ඇති කරගන්න ලබන සංකල්ප. දැන් මෙතන දර්ශනීය විදිහට ගත්තොත් අර මේ වේදනා තුනම විඳපු අයට දකින්න ලැබෙන්නේ එකම දර්ශනය. හැබැයි එකම දර්ශනය පදනම් කරගෙන තුන් දෙනෙක් වේදනා තුනක් අත්විඳිනවා. පැහැදිලි සංස. දැන් ඇත්තටම දැන් ඔක තවත් එක ටිකක් තේරෙන්න කියන අපි හිතමු දැන් ඌරෙක් ගත්තොත් ඌරට බොහොම කියන්නේ අසුචි වගේ දේවල් උට ප්‍රියයි. එහෙමයි. එතකොට දැන් සාමාන්‍ය මිනිස්සෙක් ගත්තොත් එයාට හරි අප්‍රියයි. එයාට ඒක දැක්කම දුක් වේදනාවක් පහළ වෙනවා. එහෙමයි. නමුත් ඌරට සුඛ වේදනාවක්. එහෙමයි. එතකොට සානස කීප විදිහට ඇත්තටම අර ඥාන චිත්‍රහණ ලෝකේ ඇත්තටම මේ ලෝකේ විසිතුරු දේවල් තියෙනවා. ඒ විසිතුරු දේවල් තුල ඔය වේදනාවවත් ආසාවවත් මොනම කෙලෙසයක්වත් නැහැ. ඒ දෙස බලලා නැත්තම් අහලා ආග්‍රහණය කළා රස විඳලා පහස ලබලා හිතලා ඒ මොන ආකාරයකින් හරි හිතේ පහළ වෙන මේ සිතුවිලි ධාරාවත් එක්ක තමයි ඒවා සැප හෝ දුක් හෝ උපේක්ෂා හෝ මොන හරි වේදනාවක් බවට පත් වෙන්නේ තමන් ගන්න විදිහට. එතකොට අපේ හන්දරනේ වෙනස් කරන්න ඕන අර බාහිර රූපයද අධ්‍යාත්මයේ ගොඩ නැගෙන අර සංකල්පයද. ඇත්තටම සාමනත් අපි වෙනස් කරගන්න ඕන අපේ සිත තුළ පහළ වෙන සිතුවිලි ධාරාව තමයි. එහෙමයි. එතකොට දැන් ඇත්තටම සාමාන්‍යයෙන් ඒකයි දැන් සමහර වෙලාවට දැන් සමහර සූත්‍ර දේශනා දැන් තියෙනවනේ දැන් බුදුරජාණන් වහන්සේ සමහර අවස්ථාවල දැන් බලන්න දාර විසාකාවට විසාකාවර ඔළුව තිමාගෙන ජේතවනාරාමයට ආපු වෙලාවේ ඇහුවා මොකද ඊට පස්සේ කිව්වා මගේ මිනිබිරියක් නැති වෙලා ඉතින් ඒකේ චාරිත්‍රාක් තිබුණා ඉතින් නාන්න ඕනේ මම හිතන්නේ ගංගානන් නදියට ගිහිල්ලා එහෙම එතකොට මේ දැන් විසාකාවක් කියනවා ඉතින් අනේ ස්වාමීනි මට මේ මිනිබිරිය හරිම ප්‍රියයි ඉතින්
කොණ්ඩෙක් තෙමාගෙන ආපු වෙලාව. ආපු වෙලාවේ. ඉතින් බුදුරජාණන් වහන්සේට තේරුණා දැන් විසාකාව දැන් සෝතාපන්න වුණාට රාගේ තියෙනවනේ. කාමරාගේ තියෙනවනේ. එහෙම. ඉතින් බොහෝම ආදරෙන් සෙනෙහසින් ඇතුළෙන්ම ආපු ලොකු බැඳීමකින් තමයි කිව්වනේ මගේ මිනිබිරිය කියලා. දැන් බුදුරජාණන් වහන්සේ වෙලා අහනවා මේ පුංචි දරුවන්ට ඔබ ගොඩක් ආසයි නේද අනේ ස්වාමීනි මම ගොඩාක් කැමතියි ওই මල් වගේ පුංචි දරුවන්ට. ඉතින් එහෙනම් මේ සවැත් නුවරම ඉන්න පුංචි දරුවෝ ඔබගේ මොනබුරු මිනිබිරියන් වෙනකොට කැමතිද? අනේ ස්වාමීනි කොච්චර දෙයක්ද මොකද අර බැඳීම් සිතෙන් හිටි. එහෙම. ඉතින් ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ අහනවා මේ සවැත් නුවරතින් දරුවෝ ගොඩාක් ඉන්නවා. ඉතින් කෝටි 7ක් විතර ජනතාව ඉන්නවා. ඒතර පුංචි දරුවොත් සෑහෙන ප්‍රමාණයක් ඇති. ඉතින් මේ සවැත් නුවර දවසට කී දෙනෙක් විතර මැරෙනවද? පොඩි දරුවෝ. ඉතින් විසාකාව ටිකක් හිතලා කියනවා අනේ ස්වාමීනි 10ක් 15ක්වත් මැරෙනවා ඇති දිනපතා කියලා. ඉතින් ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ වදාරනවා විසාකාවනි. ඉතින් එහෙමනම් ඔබට හැමදාම අඬ තමයි ඉන්නේ. ඔව් තෙමාගෙන තමයි ඉන්න වෙන්නේ මේ. එහෙමයි. ඉතින් ඒ වෙලාවේ ඉක්මනින්ම අවබෝධ වෙනවා අනේ ස්වාමීනි මට එක මුණුබුරෙක්වත් මිනිබිරියක්වත් ඕන නැහැ කියලා මේ විසාකාව කියනවා. එහෙම. එතකොට බලන්න සාන්ත දැන් අර ඒ කාලේ බුදුරජාණන් වහන්සේ කෙලින්ම දැන් නකුල තාත්තට උනත් එහෙම. කෙලින්ම දැන් එයා ඇවිල්ලා කියනවා මට එන්න බෑ ලෙඩා දුකා දැන් ධනිස් සමාරු ඕ මට පේන ඕක දිරච්ච කරත්තයක් වගේ කොයි වෙලේ වැටෙයිද දන්නේ නැහැ. එහෙම. එතකොට බලන්න සාන්ත ඒක කෙලින්ම ධර්මයට අවතීර්ණ වෙනවා බුදුරජාණන් වහන්සේ. දැන් අද කාලේ වයෝවෘද්ධ කෙනෙක් ආවොත් අපිට එහෙම කතා කරන්න බෑනේ. එහෙම. අපි දැන් බැරි වෙලාවත් කිව්වොත් ඔබතුමා දැන් හෙට ආද්දට මරණයට සූදානම් වෙලා ඉන්න කියලා කිව්වොත් එහෙම ඒක තරහා ගන්න එහෙම නැත්නම් අමනාපයට හේතුවක්. අමනාපයට හේතුවක් වෙනවා. නමුත් බුදුරජාණන් වහන්සේට කාලේ ඇත්තටම සත්‍ය කතා කරන්න ඒ අවස්ථාව තිබුණා. එහෙම. ඒ අවස්ථාව තිබිච්ච නිසා උන්වහන්සේ ඒක කෙලින්ම පහදලා දෙනවා. එහෙම. දැන් ස්වාමීන් වහන්සේ මම මේ දැන් මේකෙන් මතක් කළේ දැන් තථාගතයන් වහන්සේ දැන් විසාකාවට ඒ පහළ වෙච්ච ඒ දෝමනස්සේ කියන්නේ දුකක් කියලා කියන්නේ දෝමනස්සේනේ. ඒ දෝමනස්ස දුක් වේදනාව. ඊළඟට උන්වහන්සේ මේ සත්‍ය හෙලි කරලා උන්වහන්සේ අර ඒ නියම ඒ කියන්නේ ස්වාමීන් වහන්සේ මතක් කරපු විදිහට දැන් ඇත්තටම බාහිර දේවල් වෙනස් කරන්න බෑ. උන්වහන්සේ තමන්ගේ හිත තුළ ඇති වෙන මේ වේදනාව වෙනස් කරගන්න තථාගතයන් වහන්සේ අනුශාසනා කළා. දැන් අර නකුල තාත්තට උනත් එයා ඇවිල්ලා කිව්වේ අනේ බෑ දුකයි අරවම ඇවිල්ලා කිව්වේ දුක් වේදනාව. නමුත් බුදුරජාණන් වහන්සේ යථාර්ථය පහදලා දුන්නා. එහෙමනම් ස්වාමීන් වහන්සේ පැහැදිලිවම අපිට මේ ලෝකයේ තියෙන දේවල් වෙනස් කරන්න බෑ. එහෙම වෙනස් කරන්න ගියොත් වෙහසක් විතරයි. එහෙමයි. ඒ නිසා අපිම දැනගන්න ඕනේ ඒකයි අපි ඔය භාවනා කරනවා කියලා විශේෂයෙන්ම මේ සිහිය දියුණු කරන්නේ. සිහිය දියුණු කිරීම තුළින්ම තමයි ස්වාමීන් වහන්සේ මේ වේදනාව අල්ලන්න පුළුවන්. දැන් නැත්තම් සතිපට්ඨාන සූත්‍රයේදී ඇත්තටම සතිපට්ඨාන කියන්නේ සිහිය පිහිටුවීමනේ. ඉතින් ඔය විඳින සැප වේදනා, දුක් වේදනා, මධ්‍යස්ථ වේදනා පිළිබඳව හොඳට අවදියෙන් ඉඳීම තුළ තමයි ඒවා ඇලෙන්න දෙන්නේ නැතුව, ගැටෙන්න දෙන්නේ නැතුව ඒවා තුළ අකුසල් සිත් පහළ වෙන්න ඉඩ නොදී මේ කුසලාරම්මණයටම යොදාගෙන සමාහිත භාවයක් ඇති කරගෙන ඒ තුළින් යථාර්ථය දකින්න තථාගතයන් වහන්සේ උගන්වන්නේ මේ වේදනා නැත්නම් ලෝකේ අපට වෙනස් කරන්න බෑ අපේ සිත තුළ පහළ වෙන සිතුවිලි ධාරාව එහෙමයි වෙනස් කරගන්න කියන එක. අපි හඳුරු ඊටම හොඳ තැනකට ආව මේ වේදනාව සතිමත්ව පරිහරණය කරන්න කියන කාරණාව. ඒකමනේ වේදනානුපස්සනාවේ සතර සතිපට්ඨානෙදී පැහැදිලි කරන්නේ වේදනාව සතිමත්ව පරිහරණය කරන්නට අපොහොසත් වීම තුළ තමයි වේදනාව පිරිසිඳ දැනගන්නට බැරි වෙන්නේ. වේදනාව මෙතනදී අපි සාකච්ඡා කරන්නේ පරිඤ්ඤය ධර්ම හැටියටනේ. තිස්සෝ වේදනා ත්‍රිවිධ වේදනාව පිරිසිඳ දැනගත යුතු ධර්මතා. යමක යථා ස්වභාවය පිරිසිඳ දැක ගන්නට නම් සිහියෙන් නුවණින් ඒ දිහා බලන්න සිද්ධ වෙනවා. ඒතර වේදනාව පිරිසිඳ දැනගන්න නම් වේදනාව අපි බොහොම සතිමත්ව පරිහරණය කරන්න ඕන. කිසියම් වේදනාවක් ඇති වෙන වෙලාවට ඒ වේදනාව ඇති වුණේ කුමක් පදනම් කරගෙනද? ඒ වේදනාව මොන වගේ එකක්ද? ඒ වේදනාව කොයි තරම් දුරට හිතට බලපානවද? ආදි වශයෙන් මේ සියලු කාරණා හොඳට විශ්ලේෂණය කිරීම වැදගත් වෙනවා. දැන් මම අපේ හාමුදුරන්ගෙන් මූලිකව ප්‍රශ්නයක් අහුවා. දැන් මේ බාහිර සමාජයේ තියෙනවනේ යම් අරමුණු ඇහැට පේන රූප තියෙනවා, කනට ඇහෙන ශබ්ද තියෙනවා, නහයට දැනෙන ගඳ සුවඳ තියෙනවා.
දිවට දැනෙන රස තියෙනවා, ශරීරයට දැනෙන ස්පර්ශ තියෙනවා. එතන මේ පංචකාම සම්පත් තියෙනවනේ. දැන් බොහෝ දෙනා හිතාගෙන ඉන්නේ මේ අපේ හිතේ කෙලෙස් පහළ වෙන්නේ මේ බාහිර සමාජයේ අරමුණු තියෙනවා කියන කතාවත් එක්කනේ. එතකොට අපේ හිතේ කෙලෙස් පහළ නොවන්නට නම් මේ සමාජයේ තියෙන සියලු රූපාදී අරමුණු නැති වෙලා යන්න ඕන. එහෙම අරමුණු වලින් තොරව ලෝකයක් පවතීද? එහෙම පවතින්නේ නැහැ. එහෙනම් වරද තියෙන්නේ බාහිර සමාජයේ අරමුණු තුල නෙවෙයි. ඒව පරිහරණය කරන අප තුලයි. එතකොට ඒ අරමුණු පරිහරණය කිරීම තුළ ඇති වෙන වේදනාවල්. අපි වේදනා හයක් තියෙනවනේ. චක්කු සම්පස්සජා වේදනා, සෝත සම්පස්සජා වේදනා ආදී වශයෙන් වේදනා හයක් තියෙනවනේ. අන්න ඒ වේදනා හය දිහා තමයි අපි බලන්න ඕන පිරිසිඳ පරිඤ්ඤය විදිහට. එතකොට ඒ වේදනා හයෙත් කොටස් තුනක් තියෙනවා. චක්කු සම්පස්සජා සුඛ වේදනා, චක්කු සම්පස්සජා දුක්ඛ වේදනා, චක්කු සම්පස්සජා උපේක්ඛා වේදනා. ඒතර 6 3න් වැඩි කරාම ඒක 18ක් බවට පස්සේ 18 වේදනාව බවට පත් වෙනවා. ඒතර මේ හැම වේදනාවක් අපි හඳුරු මතක් කළා බොහොම වැදගත් දෙයක්. ඒ තමයි එක මොහොතක එක සිතක පවතින එක වේදනා චෛතසිකයයි කියලා. ඒ කියන්නේ ඊළඟ මොහොතේ ඇති වෙන වේදනා චෛතසිකයත් එක්ක මුලින් ඇති වෙච්ච වේදනා චෛතසිකේ නැති වෙලා යනවා. ඒ කියන්නේ අනිත්‍ය වෙනවා. එහෙම අනිත්‍ය වෙනවා නම් අන්න ඒක තමයි පිරිසිදු දැනගන්න ඕන. ඒතර එහෙම පිරිසිඳ දැන ගැනීම තුළ මොකද වෙන්නේ? අර වේදනාවේ ඇලෙන්න යන්නෙත් නැහැ, ගැටෙන්න යන්නෙත් නැහැ, මුලා වෙන්න යන්නෙත්. සුඛ වේදනාවක් නෙක ඇලෙන්නේ නැහැ, දුක්ඛ වේදනාවක් නෙක ගැටෙන්නේ නැහැ, උපේක්ඛාවක් නැක මුලා වෙන්න යන්නේ නැහැ. අන්න එහෙම ඒ විදිහට වේදනාව පරිහරණය කරන්න පුරුදු වුණොත් තමයි අපිට මේ කෙලෙස් අඩු කරගෙන වේදනාවෙන් තණ්හාවට නොයා හිත දමනය කරගෙන කටයුතු කරන්න පුළුවන්කම ලැබේ. අපි හඳුරන්නේ තවත් වේදනා කීපයක් ගැන සඳහන් වෙනවනේ. දැන් සාමිස වේදනා, නිරාමිස වේදනා කියලා අපි අහලා තියෙනවා. මොකද අපි අහන්නේ මේ සාමිස නිරාමිස වේදනා කියලා කියන්නේ. ඔව්. ඊට කලින් ස්වාමීන් වහන්සේ ඉස්සෙල්ලා ස්වාමීන් වහන්සේගේ කතාව මම අහන්න හිතුනේ. ඇත්තටම ස්වාමීන් වහන්සේ දැන් අර මේ වේදනාව අනිත්‍ය වශයෙන් දකිනකොට ඉතින් අපි ඇලෙන්නේ නැහැ, ගැටෙන්නේ නැහැ. එහෙමයි. ස්වාමීන් වහන්සේ ඒක පැහැදිලි කළා. ඉතින් ඇත්තටම දැන් බලන්න මෙතනදී අපිට මේ හොඳටම ධර්මයේ ස්වාමීන් වහන්සේ ඉස්මතු වෙනවා. යමක් අනිත්‍යයි කියලා කියන්නේ නිට්ටය නෑ කියන එක. එහෙමයි. ඒතර නිට්ටය නෑ කියලා දැනගත්තාම ස්වාමීන් වහන්සේ කියන්නේ අනිත්‍යයි කියලා දැනගත්තාම ඇත්තටම අර ඇලෙන්නේ නෑ, ගැටෙන්නේ නෑ කියෝ වගේම ඇලිලා වැඩක් නෑ. එහෙමයි. මොකද දැන් අර දිය බුබුල වහ අපි දිය බුබුලකට ආස කරනවා. ඒකට අංගාලක් කැඩලා යනවා. එහෙමයි. ආයි දිය බුබුලක් පහළ වෙනවා. එහෙමයි. ඒතර මොකද අර ඇත්තටම අර අනිත්‍ය ලක්ෂණය පිරිසිදු අවබෝධ කරගත්තාම මේක අනිත්‍ය වෙන දෙයක් කියලා අනිවාර්යෙන් මේකට අර ඇලෙන්නේ නැහැ වගේම ඇලිලා වැඩක් නැහැ. අර පිරිසිදු දැන ගැනීම තුළ දෙනවා මේකට ඇලිලා වැඩක් නැහැ කියලා පිරිසිදු දැනගන්න. දැනගන්න. ඇලිලා වැඩකුත් නැහැ. ඉතින් මේක ඉතින් ඉක්මනේ වහ නැති වෙනවනේ. එහෙමයි. ඉතින් ගැටිලා වැඩකුත් නැහැ. ඉතින් මොකද මේකත් එක්ක ගැටෙන්න දෙයක් නැහැ. ඒක නැති වෙනවා. ඇලිලා වැඩක් නැති නිසා ඇලෙන්නේ නැහැ. ඇලෙන්නේ නැහැ. ගැටිලා වැඩක් නැති නිසා ඒ කියන්නේ ඇලිලා වැඩක් තිබ්බොත් ඇලෙනවද ඒ කියන්නේ? නේ සමහරවල් සමහර දැන් ඇලිලා වැඩක් කොහොමද ඇලිලා වැඩක් ඇති වෙන අවස්ථා තියෙනවද? ඇති වෙන සමහර මොහෙන් මුලා වෙලා හිතන්න පුළුවන්. දැන් අපි සාමාන්‍යයෙන් කෙනෙක් අපි තුමු දිව්‍ය ලෝක. එහෙම. දැන් අපි ඒ කියන්නේ දැන් බුදුරජාණන් වහන්සේ මේ අනිත්‍ය සංඥාව අනිත්‍යයි කියලා මේ සබ්බේ සංඛාර අනිච්චා කියලා දේශනා කරනකොට ඔය දිව්‍ය ලෝකවල දෙවියෝ ගැස්සුණාලු. එහෙම. දිගැස්සිලා ගියා. මොකද ඒගොල්ලෝ හිතන්නේ මේ හැම දෙයක්ම නිට්ටයයි කියලා. එහෙම. දැන් අපි කුඩාම දිව්‍ය ලෝකේ ගත්තොත් දැන් චාතු මහරජික දිව්‍ය ලෝකේ දිව්‍ය වර්ෂ 500යිනේ. ඔක ඊළඟ එක 2000යි, ඊළඟ එක 10යි, 2000යි, 4000යි, 8000යි, 16000යි එහෙමනේ වැඩි වෙන්නේ. එහෙම. එතකොට දැන් කුඩාම දිව්‍ය ලෝකේ දැන් සාමාන්‍යත මනුස්ස වර්ෂ වලින් ගත්තොත් අවුරුදු 90 ලක්ෂයක්. එහෙම. අවුරුදු 90 ලක්ෂයක් නේ. එතකොට අනිත්‍යව ගැන කතා කරන්න දෙයක් නැහැ. අපි කෙලවරටම ගියොත් දැන් නියම සංඥාන සංඥා කියන බඹතලේ කල්ප 84000. ඒතර කල්පය කියන එක ඉලක්කම් වලින් කියන්න පුළුවන් කමක් නැහැ. උපමා වලින් කියන්නේ. ඒක කවුරුත් දන්න හින්දා අපි නැවත කියන්න ඕනේ නැහැ. එහෙම. එතකොට සම්මාතද ඒ වගේ දෙවියන්ට බ්‍රහ්මයන්ට මේ අනිත්‍යයි කියන එක දේශනා කරපුවාම අර පුදුම විදිහට තිගැස්සිලා ගියාලු. අර ඒක උන්වහන්සේ අර උපමාවකින් දේශනා කරන සිංහයා උදේ පාන්දර අවදි වෙලා අර සිංහ නාද පවත්වලා තමයි උන් ගොදුරු සයාගෙන යන්නේ. ඒ සිංහ ගතිය, කෙලින් ගතිය. එහෙම. එතකොට අර ඉන්න සත්තු ඉක්මට හැංගෙනවා. දැන් සිංහනාද කරා කියන්නේ දැන් ඇවිල්ලා ගොදුරට එනවා. එහෙම.
ඒතර සිංහයාට පුළුවන් ඕනනම් ගොදුරු මේ සිංහනාද කරන්නේ නැතුවත් කියලා හිමිට අල්ලගන්න. එහෙම. නමුත් එහෙම කරන්නේ නැහැ සිංහයා. එහෙම. චැලෙන්ජ් එක දීලා තමයි යන්නේ. යන්නේ. එහෙම නැතුව සිංහයාගේ තියෙන විශේෂ සත්ව කරුණාවන් නිසා කරන වැඩක් නෙවෙයි නේද? කරන දෙයක් නෙවෙයි. එහෙමයි. අතරම දැන් මරණයට බය නැහැ කියන රහතන් වහන්සේ බයත් නැහැ කියන සිංහයා බයත් නැහැ කියනවා. එහෙම. හැබැයි රහතන් වහන්සේ බය නැත්තේ උන්වහන්සේ කෙලස් නැති කරලා තියෙන්නේ. එහෙම. සිංහයා බය නැති මෝඩකම හිතෙන්නේ. මොහේ වැඩි. එහෙමයි. දැන් මොහේ වැඩි වුණාම ස්වාමීන් වහන්සේ බය නැහැනේ. එහෙමයි. සිංහයා දැන් සමහරව එහෙම මරණයට සම්බන්ධ වෙනවා කියනෝනේ අපේ හන්දරනේ. ඔව්. සමහරව මම මැරෙන්න බය නැහැ කියලා. බය නැහැ කියනවා. හැබැයි එහෙම කියන අය සමහරව ටිකක් හරි බයයි. එහෙමයි. මෝඩකම නිසා කියන කතාවක් වෙන්නත් පුළුවන් සමහර වෙලාවට. ඇත්තට මොහේ තමයි. සිංහයා බය නැත්තේ මොහේ හින්දා. එහෙමයි. එතකොට සංසේ ඒ සිංහ නාද කරා වගේ අර සත්තු ටික තැතිගත්තා වගේ බුදුරජාණන් වහන්සේ සියලු දේවල් අනිත්‍යයි පංච උපාදානස්කන්ධයම අනිත්‍යයි කියලා දේශනා කරනකොට ඒ දෙවියෝ බ්‍රහ්මයෝ සාන්ත තැතිගත්තා. එහෙමයි. ඒ මොකද මේ යථා ස්වභාවය වටහාගත්ත නිසා. එතකොට දැන් ඇත්තටම අපි මේ කතා කරේ වේදනා පිළිබඳවත් ඇත්තටම මේ වේදනාව වහවහාම අනිත්‍යයි. ඉතින් අනිත්‍ය නිසා අපි ඇලිලා වැඩකුත් නැහැ, කෙටල වැඩකුත් නැහැ. එහෙමයි. එතකොට අපේ ස්වාමීන් වහන්සේ විශේෂයෙන් මතක් කරේ මේ සාමිස වේදනා, නිරාමිස වේදනා. තරම් සාමිස වේදනා කියලා කියන්නේ සාන්ත දැන් මේ ලෞකික පැත්තෙන් අපි විඳින වේදනා. එහෙමයි. කෙලෙස් සහිත කියන අදහස තියෙනවද අපේ හන්ද? සාමිස කියලා කියන්නේ කෙලෙස් සහිත. එහෙමයි. ඒකෝට දැන් බලන්න සාන්ත අපි සාමාන්‍යයෙන් මේ වේදනා විඳින අවස්ථා ගත්තාම මේ ආයතන හරහා තමයි ඉතින් මේ සියල්ලම සිද්ධ වෙන්නේ. දැන් අපි ඇහෙන් රූප දකිනවා. අපි ලස් කැමති නම් ඔන්න කෙලෙස් සහිතව කෙලෙතින් අපි ඒකත් එක්ක කෙලෙස් සහිතව ඒකේ තියෙන ඒක වින්දනය කරනවා. ඒ කියන්නේ එතන ඇති වෙන්නේ සාමිස සුඛ වේදනා. සුඛ වේදනා. එහෙමයි. ඊළඟට සංස දැන් අපි අකමැති දෙයක් ගත්තොත් අපි එහෙනම් ත්‍රිවිධ වේදනාව සම්බන්ධ කරලා එහෙමයි. ඒකට වඩාත් පැහැදිලි. පැහැදිලි. ඊළඟට සංස ඒ ඇහෙන්ම අපි දකිනවා අපේ ජීවිතයේ දකින්නම අකමැති පුද්ගලයෙක් නැත්නම් අකමැතිම දෙයක් නැත්නම් මොනවා හරි දෙයක් එතකොට පහළ වෙන්න ඕන දුක් වේදනාව. සාමිස දුක් වේදනාව. සාමිස දුක් වේදනාව. එහෙමයි. ඊළඟට ස්වාමීන් වහන්සේ දැන් අපි හන්නේ මේ සාමිස සුඛ වේදනාවයි සාමිස දුක් වේදනාවයි මුල් කරගෙන ඇලීම් ගැටීම් දෙක ඇති වෙන්න පුළුවන් නේද? පැහැදිලිවම ඇති වෙනවාමයි සිහියෙන් තොරව හිටියොත්. එතකොට දැන් අපි එතනදී තව පොඩ්ඩක් ඊට ඔබට ගිහිල්ලා පොඩ්ඩක් කතා කරොත් එහෙමයි. දැන් ස්වාමීන් වහන්සේ දැන් බුදුරජාණන් වහන්සේගේ ධර්මය ඇත්තටම අපි දන්නවා පටිච්ච සමුප්පන්නයි හේතුවක් නිසාම තමයි. එතකොට දැන් අපි සැප විඳිනවා දුක් විඳිනවා කියන්නේ ඇත්තටම සංස කෙනෙකුට නිකන් සැප ලැබෙන්නේ නැහැ නේ. කෙනෙකුට නිකන් දුක් ලැබෙන්නේත් නැහැ. හැබැයි හැමදේම මේ කර්මයට බාර දෙනව නෙවෙයි. එහෙමයි. මොකද කර්මයට බාර දෙන්න බෑ හැමදේම තථාගතයන් වහන්සේ දේශනා කරන්නේ කර්මයමුත් සිද්ධ වෙනවා යමක්. එහෙමයි. එතකොට හැබැයි අපි සාමාන්‍ය මේ ජීවිතේ යම් කිසි සැපක් විඳිනවා නම් දුකක් විඳිනවා නම් ඒකට ඇත්තටම සාංශාරික කර්ම විපාකත් හේතුවක් වෙනවා. දැන් මේ පෝලිං වල ඉන්න එකත් එහෙම සංසාර කර්මයකුත් වෙන්න පුළුවන් නේ. පුළුවන්. මොකද අපි හැමෝම එකතු වෙලා දැන් මොකද ගොඩක් අය කියන මේ අනුන්ගේ කර්ම වලට ඇයි අපි වග කියන්න ඕන කියන කතාව. ඔව් දැන් එහෙම කියනවා. නමුත් ඉතින් ඒ කර්මය කියන්නේ කම්ම දායාද ඇත්තටම කියනවා නම් අනුන්ගේ කර්ම වලට කර ගහන්න වෙන්නේ නැහැ නේද? අනුන්ගේ කර්ම වලට සම්බන්ධ වෙන්නේ අපිත් කිසියම් කර්මයක් තියෙන නේද? සාන්ත අපි එකතු වෙලා කොහෙන් හරි සම්බන්ධයක් තියෙනවා. එහෙමයි. දැන් අපි හිතමුකෝ දරුවෙක් උපදිනවා අංග විකලව. එහෙමයි. අපි හිතමුකෝ දැන් දරුවෙක් ඉපදිනවා අංග විකල. ඒකට ඒ දරුවාගේ ඒකාන්තයෙන් කර්මයක්. එහෙමයි. නමුත් අර දෙමව්පියෝ දෙන්නත් ඒකට සම්බන්ධ වෙලා තිනවා. දෙමව්පියෝ දෙන්නත් මුළු ජීවිතේම විඳවනවා. එහෙමයි. ඒ විඳවන්නේ සාන්තේ දෙමව්පියෝ දෙන්නගේ එහෙම අංග විකල භාවයක් නැහැ. එහෙම. නැත්තම් අපි හිතමුකෝ එහෙම අසනීපකින් හරි. එහෙම. එතකොට නමුත් බලන්න අර සම්බන්ධ වෙච්ච දෙමව්පියෝ දෙන්නා සහෝදර සහෝදරියෝ ඒ පෞල් පරිසරයේම යම් යම් මට්ටමට මේක විඳවනවා. එහෙම. ඒතර අපිටත් වෙලා තියෙන ඇත්තටම අපි දැන් අනුන්ගේ පව් වලට කර ගහනවා වගේම අපි ඔයාට ඉතින් දැකලා සතුට වෙලාවත් ඇති. වෙනත් පීඩාවට පත්වෙන පිරිසක් දැකලා ඒ දිහා බලාගෙන සතුටු වෙලා එන්න පුළුවන්. එන්නත් පුළුවන්. එහෙමයි. ඉතින් අර ඒ වගේ ඉතින් අපි අතර ධර්මානුකූලව අපිට දැන් මේ සමාජ සම්මතයෙන් අපි මේ කතා කරනව නෙවෙයි. නැත්තම් සමහර කෙනෙක් ගන්න පුළුවන් මේ මිනිස්සු කරපු වැරදි ගොඩක් මේ අපි දැන් මේ කර්ම විපාකයකට දාලා මේ හාමුදුරුවෝ කතා කරනවා. එහෙම හිතන්න පුළුවන්. නමුත් අපි මේ කතා කරන්නේ අතරම ධර්මානුකූලව. එහෙමයි. ඒතර ධර්මානුකූලව ඇත්තටම දැන් කල්පනා කරලා බලන්න. කවුරුවත් බේරන්නවත් කවුරුවත් අමාරුයි දාන්නවත් නෙවෙයි යථාර්ථය අපි මේ ධර්මයේ තුලින් පැහැදිලි කරන්නේ. එතකොට සාන්නත දැන් බලන්න දැන් අපි සැප විඳින්නෙම දැන් මේ අපි ලස්සන රූපයක් දකින්න නිසා ඊට අනුරූපව අපි කුසලයක් කරලා තිබ්බොත් නේ. එහෙමයි. අපි කැමති කැමපි ගානක් අපේ ඉස්සරහට එන්නේ අපිට දකින්න ලැබෙන්නේ. සාන්ත අපි සංසාරේ දන් දීලා තිබුණොත්. එහෙමයි. එතකොට ඒ වගේ කෙනෙක් කෙනෙකු සතුටු වෙන විදිහට අපි බත් පිගහනක් දීලා තිබ්බනම්
අපිට ඒක ලැබෙනවා. එහෙම. ඒක අපිට දකින්න ලැබෙනවා. ඉතින් අනුභව කරන්න ඒ සියල්ලම ලැබෙනවා. එහෙම. එතකොට සාමාන්‍යයෙන් දැන් බලන්න ඊට අනුරූපව අපි අර ඒ දේ දකින්න අපි පින් කරලා තිබුණා. එතකොට ඒතර අපි හන්නේ මේ ඔය කර්ම ගෙවීම කියන එක අපිට සුබ විදිහට දකින්නත් පුළුවන් නේද? දැන් මේ විදිහට අපේ නරක කර්ම එකතු වෙලා යන තැනදිත් විඳවන්න වෙනවට වැඩිය එක්තරා මට්ටමකින් දැන් මේ නරක විදිහට මේව ටික විපාක දීලා මේව කවදා හරි ගෙවිලා ඉවරයක් වෙන්න පුළුවන් යම් මට්ටමකට අපි හන්නේ. ඒකත් එහෙමත් තියෙනවා සම්මත. අපිට විඳින්න පුළුවන් යම් කාල පරාසයක දරා ගන්න පුළුවන් කාල පරාසයක දුකක් දරා ගන්න අවස්ථාව ලැබුණා හින්දා ඒක දරා ගන්නවා කියලා. ඒතල ඉදිරිය අපේ ජීවිතේ අඩු ගන්න මේවා නරක කර්ම වලට මුහුණ දෙන්නේ නැතුව ඉන්න ලැබෙයි කියන සුබ හැඟීමක් ඇති කර ගන්න පුළුවන්. ඒක හරිය. සානසද අපි මෙහෙම හිතුවොත් අපි හිතුවොත් අනේ මේ මගේ කර්ම විපාකයක් මම මේ කර්ම විඳිනවා කියලා කිව්වොත් ඒක ඇත්තටම නියම ධර්මය නෙවෙයි. ඒක මිත්‍යා දෘෂ්ටියකට එන්න පුළුවන්. එහෙමයි. මොකද දැන් හැමදේම දැන් මොකද අපි ඇත්තටම සානස කර්මය අවස්ථාව හදලා දුන්නට විඳීම තියෙන්නේ අපේ අතේ. එහෙමයි. දැන් අපි හිතමු අපිට මොන හරි පීඩාවක් ගෙනත් දෙනවා. කර්මය නිසා. ඇත්තටම කර්මය නිසා තමයි පීඩාව විඳින්නේ. එහෙමයි. නමුත් අපි පීඩාව සාමාන්‍යතර ස්පර්ශයේ අපි ගත්තොත් බොහොම සිහියෙන් අපි ඒ එකතු වෙන දේ අපි සිහියෙන් ගත්තොත් ඒ විඳින නොවිඳින එක තියෙන අපේ අතේ. එහෙමයි. දැන් අපිට හොඳට පුළුවන් නම් තාදි ගුණේ අපේ හොඳට දියුණු වෙලා තියෙනවා නම්. රහතන් වහන්සේට බලන්න දැන් ලෝසක තිස්ස හාමුදුරුවන්ට කිසිම දවසක ආහාරයක් ලැබුණේ නැහැ. නමුත් උන්වහන්සේ රහත් වුණා. එහෙමයි. ඉතින් එතකොට උන්වහන්සේ දැන් අර කර්ම අවස්ථාව හදලා දුන්නට විඳීම උන්වහන්සේ ඒ අසතුරුදායක කෙලෙස් වැඩෙන විදිහට විඳින ස්වභාවය උන්වහන්සේ අයින් කරා. එහෙම. එතකොට දැන් අපිට හැම දෙයක්ම සිද්ධ වෙනවා කර්මයෙන්. හැබැයි කර්මයෙන් සිද්ධ වුණාට අපි දක්ෂ නම් අපි ධර්මයේ තුල ඉන්නවා නම් ඒ විඳීම අපට ගන්න පුළුවන් බොහොම යථාර්ථයක් අවබෝධ වෙන විදිහට. එහෙම. කෙලෙස් ඇවිස්සෙන්නේ නැති විදිහට. කර්ම විපාක විඳින එක තුල ද්වේෂය ඇති වෙන්නේ නැති වෙන විදිහට යථාර්ථය දකින විදිහට තේරුම් ගන්න පුළුවන්. එහෙම තේරුම් ගැනීම තුලම අර කර්මයන් ඡය කරගන්න අවශ්‍ය කරන හොඳ කුසල ශක්තියක් හිත තුළ නිර්මාණය වෙනවා. පැහැදිලිවම සාමන. එහෙමයි. දැන් අපි ආපහු අපේ හාන්දරනේ අවධානය යොමු කළොත් දැන් මේ කිව්වේ මේ සාමිස දුක්ඛ වේදනාවල්. සාමිස සුඛ වේදනා, සාමික්ෂ දුක්ඛ වේදනා ආදී. දැන් නිරාමිස සුඛ දුක්ඛ ඇති වෙන්නේ මොන වගේ අවස්ථාවකද කියලා අපිට උදාහරණයකින් කිව්වොත්. ඔව් දැන් ඇත්තටම සාන්ත නිරාමිස කියලා කියන්නේ ඇත්තටම එතන කෙලෙස් රහිතයි. එහෙමයි. කෙලෙස් රහිත අවස්ථාවල දැන් රහතන් වහන්සේ නමක් නම් උන්වහන්සේ දැන් අපි නිවන් සැප විඳිනවා කියලා කියන්නේ. රහතන් උන්වහන්සේ සමාධියකට සමවැදිලා උන්වහන්සේ දැන් බුදුරජාණන්සේ පවාති නිරෝධ සමාපatti කියන මහත් සැපයක්. එහෙමයි. එතකොට දැන් අපි ධානයක් උපදව ගත්ත කෙනෙක් දැන් ওই කම් සැපේ ධාන සැපය දෙක ගත්තාම සංසන් ධාන සැපේ කියන්නේ එතන නිකලස් ගතියෙන් විඳින සැපේ. එහෙමයි. ඒතර කෙලෙස් රහිත වුණාම ආසාව නැත්තම් ගැටීම නැත්තම් මොනම විදිහේ කෙලෙසයක්වත් නැත්තම් ඒ සමාහිත භාවයේ එතන ඒක නිරාමිස සුඛ වේදනාව. එහෙමයි. ඒ කියන්නේ ඔය නිරෝධ සමාපත්තිය වගේ තැන්වලදී විශේෂයෙන් නිරාමිස සුවය භුක්ති විඳින්න පුළුවන්. එහෙමයි. ඊළඟට සාන්ත දැන් නිරාමිස දුක්ඛ වේදනාව. ඔව් නිරාමිස දුක්ඛ වේදනාව කියලා කියන සාන්ත දැන් සමහර විට ඒක දැන් උන්වහන්සේලා ඒක දුකක් විඳිනවා කියලා කියන්න බෑ. උන්වහන්සේලා ඒක උපාදාන වෙන්නේ නැහැ. නමුත් සමහර ශාරීරික වශයෙන් යම් දුක්ඛ පීඩාවක් නැති වෙනවා. දුක්ඛ පීඩාවන් දැන් අපි ගත්තොත් මුගලන් මහරහතන් වහන්සේට ඇත්තට දුක්ඛ පීඩාව ලෝසක හාමුදුරන්ට උනත් ඒ තත්ත්වය තියෙනවා. ඒ තත්ත්වය තිබුණානේ එතන ඒ වේදනාව ඒක චන්දරාගයක් නැති නිසා ඒක කිසිම ගැටලුවක් නෑ. නමුත් උන්වහන්සේ චන්දරාගය නැතිකමම තමයි නිරාමිස කියන්නේ. නිරාමිස. ඔව් පැහැදිලි. එතකොට ස්වාමීන් වහන්සේ එතකොට උන්වහන්සේට ඒ කායික වේදනාව තියෙනවා. ඒක දුක්ඛ වේදනාව. එහෙම ඒක දුක්ඛ වේදනාව. නිරාමිස දුක්ඛ වේදනාව. ඒ කියන්නේ සරලව මෙහෙම කිව්වොත් රහතන් වහන්සේ නමකට අත් විඳින්නට වෙන යම් කිසි දුක්ඛ වේදනාවන් අපිට නිරාමිස කායික දුක්ඛ වේදනාවන් නිරාමිස දුක්ඛ වේදනා හැටියට හඳුන්වන්න පුළුවන්. ඒ නිසා තා පොන්චි දෙයක් මේ කියන්න ඕනේ. දැන් මේකෙදී තථාගතයන් වහන්සේ මේ සැප වේදනාව, දුක් වේදනාව, උපේක්ෂා වේදනාව දකින්න ඕන විදිහ පැහැදිලි කරලා තියෙනවා. එහෙම. සැප වේදනාව තථාගතයන් වහන්සේ දේශනා කරන්නේ හැම වෙලේම මේක දුකක් හැටියට දකින්න. එහෙම. ඊළඟට දුක් වේදනාව උලක් හැටියට දකින්න. ඊළඟට උපේක්ෂා වේදනාව ඇත්තටම අනිත්‍ය හැටියට දකින්න. එතකොට ඒ විදිහට දැක්කොත් නැත්තම් අපි සැප වේදනාව තුල
නැවත නැවත කෙලෙස් ඇති කරගෙන මොකද සැපයක් ආවා කියන්නේ සාන්ත එතන දුක තියෙනවා තමයි. එහෙම. ඇයි එහෙම කියන්නේ? එහෙම කියන්නේ සාන්ත දැන් අපි දැන් සැප වේදනාවක් දැන් අපිට එහෙම දිගටම සැප තියාගන්න බෑනේ. දැන් මම හාමුදුරු දිහා බලාගෙන හිටියා මට ලොකු ඇහැට සැපයක්. ඔව්. කොහොමද දුකක් තියෙනවා කියලා එතන කියන්නේ? ස්වාමීන් වහන්සේද මා දිහා බලාගෙනකොට සෝමනස්සයක් සැප වේදනාවක් ඇති වෙනවා කියන්නේ ඉතින් අපේ තියෙන සුහදත්වයත් එක්ක එහෙම ඇති වෙනවා. එහෙමයි. හැබැයි ස්වාමීන් වහන්සේ ඔක සෑම මොහොතකම තියෙන්නේ නැහැ. එහෙමයි. ඒතර දැන් ස්වාමීන් වහන්සේ මගේ ශරීරයේ දිහා මා දිහා අනිත්‍ය වශයෙන් දැක්කනම් ස්වාමීන් වහන්සේට ඉතින් එහෙම සුඛ වේදනාවක් නේ මධ්‍යස්ථ වේදනාවක් ඇති වෙයි. මේ එහෙම ලස්සනට තිබුණට මේක වෙනස් වෙලා යනවා කියන හැඟීම ඇති වුණා. එහෙ. ඒතකොට ඒක දුක්ඛ වේදනාවක් බවට පරිවර්තනය වෙනවද එහෙම නැත්නම් මධ්‍යස්ථ වෙනවද? ඔව් දැන් එතනදී සාන්ත යථාර්ථවාදීව උපේක්ෂා වේදනාවක් ඇති වෙන එක කුසලයට මොකද ස්වාමීන් වහන්සේ විදර්ශනා උපේක්ෂාවකට හා සමානව. විදර්ශනා උපේක්ෂාව ගන්න ස්වාමීන් වහන්සේ තන යථාර්ථය අනේ මේක මෙහෙම තිබ්බට මෙහෙම මේක දුබල වෙලා යන එකක්. එතන ඇත්තටම අකුසල පාර්ශ්වය නෙවෙයි කුසල පාර්ශ්වය. එහෙමයි. දැන් එතකොට දැන් අපි ඒ විදිහට හැම දෙයක් දිහාම දකින්න අපි පුරුදු වුණොත් ඇත්තටම ස්වාමීන් මේ දකින්න කරන හැම දෙයක්ම අපිට කුසල් බවට හරවන්නත් පුළුවන්. දැන් අපි හඳ පැහැදිලි කළේ සුඛ වේදනාවද දුකක් හැටියට දකින්න කියන කතාව. ඒතර දුක් වේදනා උලක් හැටියට දකින්න කියලා. ඔව්. ඇත්තටම ස්වාමීන් දුක් වේදනා උලක් හැටියට දකින්න කියලා තියෙන දැන් ඇත්තටම දැන් බලන්න දැන් උලක් කැණුනහම ස්වාමීන් දැන් අපි දුක් වේදනාව නැති කරගන්න අපි දැඟලුවාම ඇති වෙන්නේ පටිගයනේ. ගොඩාක් අය දුක ගුලලා දාන්න යනවා ඇති වෙන්නේ තවත් කේන්තිය. එහෙම. නිසා උලක් වශයෙන් මේක මේ දුක කියන එක උලක් වශයෙන් කියන්නේ දැන් අපි කට්ටක් කරුණත් ඒ කට්ට ගන්නකොට එකපාර හදිස්සි වුණොත් කට්ට තවත් ඇතුළට යනවා. එහෙම. ඒ එහෙමනම් බොහොම කල්පනාවෙන් අවබෝධයෙන් මේක මෙන්න මේක මේ වගේ ස්වභාවයක් කියලා අපි දැක්කොත් අපිට කට්ට හිමිට අයින් කරගන්න පුළුවන්. නිකන් කලබල වුණොත් අපට නැවත නැවත ද්වේෂය තමයි ඇති වෙන්නේ. අපි හන්නේ දැන් අපි මේ සාකච්ඡාවේ පොදු මේ සංක්ෂිප්තයක් විදිහට ගත්තොත් අපි ප්‍රේක්ෂකයට මෙහෙම කිව්වොත් වේදනාව කියන එක නැති කරන්න උත්සාහවත් වෙන්න එපා. වේදනාව අවබෝධ කරගන්න උත්සාහවත් වෙන්න. පැහැදිලිවම සම්මත මේ වේදනාව අවබෝධ කළ යුතුම දෙයක් තමයි. මොකද ගොඩක් අය දුක් වේදනාවක් ආපු ගමන් ඒක නැති කරගන්න උත්සාහ කරනවා. උපේක්ෂාවක් නම් ආයෙ නම් ඔන්න ඔය මට පිටිමුට කමන්නේ කියලා ඒක තියාගන්න බලනවා. ඔව් දැන් ඇත්තටම සාංශ කියනකොට දැන් මතක් වුණා දැන් බලන්න දැන් ලෝකේ මේ දුක් වේදනා නැති කරගන්න දැන් බලන්න ඔය කවුන්සිලින් කියලා. එහෙම සල්ලි අරගෙන ඉතින් අපි දුක නැති කරනවා. අපි එකපාර අපි කවුරු හරි කෙනෙක් දැම්මොත් මට මෙන්න මේ වගේ දුක් වේදනාවක් තියෙනවා. මෙන්න මේ දුක් වේදනාව නැති කරන්න කියලා අපි මේල් එකක් හරි දැම්මොත් එහෙම කී දෙනෙක් එයිද? මම ඔකට උපකාර කරනවා. මෙන්න මේ විදිහට කරන්න. එතකොට දැන් මේක නැති කරලා දෙන්න පුළුවන්. එහෙම නැති කරලා දෙන්න පුළුවන් කියනකොටම තේරුම් ගන්න ඕනේ ඒක කරන්න පුළුවන් දෙයක් නෙමෙයි කියලා. ඇත්තටම ඒක අවබෝධ කටයුතු දෙයක්. අවබෝධය තුලින් තමයි අපිට යථාර්ථය දකින්න පුළුවන්. මේක තමයි නියම කවුන්සිලින් එක අපි. පැහැදිලිවම මේ සාකච්ඡාව. අනිවාර්යයෙන්ම සම්මත. එහෙමයි. අපි මේ ධර්මයේ තුලින් ඔබට මේ උපදේශනය ලබා දෙන්නේ. නිකලෙස් බුදුරජාණන් වහන්සේගේ නෛර්යානික වූ ශ්‍රී සද්ධර්මයේ තුලින් තමයි ඔබට මේ උපදේශනය ලබා දෙන්නේ. ඒ නිසා මේ ලෝකයේ තියෙන අනර්ඝතම උපදේශනය සද්ධර්මයෙන් ලැබෙන උපදේශනයයි. ඒ උපදේශනය තුල තියෙන්නේ දුක කියන එක නැති කරන්න පුළුවන් එකක් නෙවෙයි. දුක කියන එක අපි පිරිසිඳ දැන ගන්න ඕන. පිරිසිඳ දැනගෙන එය කළමනාකරණය කරගෙන ජීවත් වෙන්න උත්සාහවත් වීම තමයි අපි කරන්න ඕන. මේ සමාජයේ තියෙන බාහිර සමාජයේ තියෙන හොඳ හෝ නරකයයි සම්මත අරමුණු අපිට වෙනස් කරන්න පුළුවන් කමක් නැහැ. ඒ අරමුණු හැමුවේ අපි හිතන ස්වභාවය, අපි ප්‍රතිචාර දක්වන ස්වභාවය තමයි අපි නවත්ව ගන්න ඕන. අපි හන්නේ මම මේ ගොඩක් තැන්වලදී සමහර වෙලාවට මතක් කරනවා දැන් මේ රූපය ගැන කතා කරාම. දැන් ගොඩක් අය හිතනෝනේ අපහන්නේ රූපය තමයි රූප නිමිත්ත ඒක හොඳ නිමිත්තක් කියලා ගන්නවා. දැන් සමහර වෙලාවට කුසල නිමිත්තක් කියනවා, අකුසල නිමිත්තක් ආදී වශයෙන් කියනවා. දැන් කුසල අකුසල භාවයේ තීරණය වෙන්නේ පුද්ගලයාගේ මානසික ක්‍රියාකාරීත්වයේ මත කියන එක කියන මම මෙහෙම උදාහරණයකට දැන් බුදුරජාණන් වහන්සේගේ රූපයක් දකිනවා. දැන් අපි බුදුහාමුදුරන්ගේ රූපේ දැක්කම අපි හාමුදුරන්ට ශ්‍රද්ධාවක්, ගෞරවයක් එහෙම ඇති වෙන්න පුළුවන්. දැන් ඔය රූපේම අපි හන තලිබාන් කාර්යයක් දැක්කොත් ද්වේෂයක් ඇති වෙන්න පුළුවන්. එතකොට අර කුසල නිමිත්ත තියෙන්නේ රූපය තුල නෙවෙයි.
පැහැදිලිවම ඒ පුද්ගලයාගේ මනෝභාවය තුළ නේද අපි. තුළ. එතකොට අපි වෙනස් කරන්න ඕන අර ඒ අර බාහිර අධ්‍යාත්මික ඒ සංකල්පනා තමයි වෙනස් කරගන්න. වෙනස් කරගන්න ඕනේ. ඇත්තටම සංස දැන් ඒ ස්වාමීන් වහන්සේ මතක් කරපු දැන් බුද්ධ ප්‍රතිමා බුද්ධ රූපේ අපිට දැක්කම සද්ධාාවක් මගේම රාගයක් ඇති වෙන්නත් පුළුවන්. එහෙමයි. දැන් එහෙම කියන්නේ මහගන්ධිය බ්‍රාහ්මණයාට ඇති වුණේ රාගයක්. රාගයක්. එහෙමයි. මගේ දුවට මෙහා හොඳට ගැලපෙනවා. එහෙමයි. එතකොට බලන්න අර වක්කලි හාමුදුරන්ටත් මුල් කාලේ රාගයක් ඇති වුණේ. එතකොට ඒ අනුව සංස ඇත්තටම අපේ සිතුවිලිම තමයි මේකද වෙනස් කරගන්න ඕන. පැහැදිලිවම. දැන් ඔබට පැහැදිලි වෙනවා ඇති එහෙනම් මේ වේදනාව කියන්නේ ඒ වගේ වෙනස් කරගන්න ඕන බරපතල සිතවිල්ලක් පිරිසිඳ දැනගෙන අවබෝධ කරගෙන තමයි ඒක ඔබ වෙනස් කරගත යුතු වන්නේ. ඉතින් රාග ద్వේෂ මෝහ ඇති වෙන්නේ නැති වෙන විදිහට වේදනාව පරිහරණය කරගන්න වෙනස් කරගන්න ඔබට හැකියාව තියෙනවා නම් ඔබට මේ සසර ගමන කෙටි කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසාම තමයි ත්‍රිවිධ වේදනාව පිරිසිඳ දැනගත යුතු ධර්මතාවයක් හැටියට දක්වලා තියෙනවා. ඉතින් සාකච්ඡාවට නියමිත කාල වේලාව අවසන් නිසා අපි වැඩිදුර සාකච්ඡාව පවත්වන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. බෙහෙවින්ම පුණ්‍යානුමෝදනා කරන අපි හාමුදුරන් වහන්සේට තමන් වහන්සේ සතු වටිනා ධර්මඥානය නිර්ලෝභීව ඔබ අප කෙරෙහි කරුණාවෙන් බෙදා හදා ගන්නට අදත් මේ දම් සභා මණ්ඩපයේට වැඩම කිරීම සම්බන්ධයෙන්. ඉතින් මෙතෙක් පහල් කරගත් උදාාරතර කුසල බලයෙන් ඔබ හැම දිනාටම සියලු ශාන්තිය වේවා කියලා ප්‍රාර්ථනා කරමින් අද මේ වටිනා ධර්ම සාකච්ඡාව සඳහා සදැහැති දායකත්වය දරා කටයුතු කළේ නාවල සේනානායක මාවතේ පදිංචි පින්වත් තිලකා අක්මීමන මෑණියන්ගේ දරුවන්. එතුම් ඒ මෑණියන්ට අවුරුදු 80ක් සම්පූර්ණ වීම නිමිත්තෙන් ඒ දියණිය නීලියා පුතණුවන් චමින්ද ක්‍රිෂාන්ත පුතණුවන් මිනිබිරිය අපේක්ෂා සහ විනෝද් මුණුපුරායක රාශිය වෙලා මේ ධර්ම දානය සිදු කළේ. මේ ධර්ම දානමය කුසල බලයෙන් මෑණියන්ට නිදුක් නිරෝගී සුව චිරජීවනයේ සැලසේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එතුමියගේ පවුලේ මියගිය දෙමාපියන් ආදී සියලු ඥාතීන් ප්‍රේක්ෂක පින්වත් ඔබ හැම දිනාගේම පරලෝසපත් සියලු ඥාතීන්ද සුවපත් වෙත්වා කියලා අපි ඥාතීන්ටත් පින් පවරනවා. සම්‍යක් දෘෂ්ටික දෙවියෝද පින් අනුමෝදන් වෙත්වා ඔබ හැම දිනාටම දෙවියන්ගේ ආශිර්වාදය රැකවරණය උදා කරත්වා. විශේෂයෙන්ම දෙවියන්ට තමයි කියන්න වෙලා තියෙන්නේ දැන් මේ තියෙන ප්‍රශ්න සියල්ල. දෙවියන්ගේ රැකවරණය දෙවියන්ගේ ආශිර්වාදය තමයි දැන් අපිට බලාපොරොත්තු වෙන වෙලා තියෙන. තුනුරුවන්ගේ ආශිර්වාදය හැරෙනකොට ඊළඟට තියෙන සම්‍යක් දෘෂ්ටික දෙවියන්ගේ ආශිර්වාදය මේ ධර්ම දානමය කුසලයේ දෙවියෝ දැක බලා සතුටු අනුමෝදන් අපි හැමව සුරකිත්වා කියලා අපි දෙවියන්ටත් පින් දෙනවා. බෞද්ධ ආකාර්ය මණ්ඩලයේ පින්වත් හැම දිනාටමත් ප්‍රේක්ෂක පින්වත් ඔබ හැම දිනාටමත් තුනුරුවන් සතු අනන්ත ගුණ බල මහිමෙන් සියලු ශාන්තිය වේවායි ිතසිතින් ප්‍රාර්ථනා කරමින් ධම්මානුපස්සනා ධර්ම සාකච්ඡාව අදට මේන් සමාප්ත කරනවා. තුනුරුවන් සතු අනන්ත ගුණ බල මහිමෙන් පින්වත් ඔබ හැම දිනාටම නිදුක් නිරෝගී සුව සිත ශාන්තිය උදා වේවා උතුම් අමා මහ නිවන් සුවමත් වේවායි ිතසිතින් ප්‍රාර්ථනා කරනවා. තෙරුවන් සරණයි. ධම්මානුපස්සනා එන්න ධර්මය දකින්න අවබෝධ කරගන්න.